අපිට පේන්න දෙන දේ තමයි මේ වෙනකොට වරාය සේවකයෝ වරාය ඉංජිනේරුවෝ මේ සියලු දෙනාම එක හඬින් කියනවා වරාය නැගිනිර පර්යන්තේ අපිට කරන්න පුළුවන් අපි මේක කරනවා අපිට හැකියාව තියෙනවා ඔවුන් මේ සම්බන්ධයෙන් වාර්තා ගණනාවක් සකස් කරලා තියෙනවා ඒ සකස් කරලා වාර්තාවන් සියල්ල ලබා දීලා තියෙනවා ඒ වගේම අපි දැක්කා දැන් අමාත්‍ය මණ්ඩලයේ පත් කරපු ඒ කමිටුවටත් මේ වාර්තා සියල්ල ඒ පරාය වෘත්තීය සමිති වගේම අනෙකුත් වෘත්තීය සමිති ඔක්කොම ඒකාබද්ධ වෙලත් වාර්තාවක් ඉදිරිපත් කරලා තියෙනවා දැන් ආණ්ඩුව පැත්තේ තියෙන්නේ වහාම මේ රටේ ජනතාවගේ පැත්තෙන් ආපු ඉල්ලීම වරාය සේවකකින් ආපු ඉල්ලීම ක්‍රියාත්මක කිරීම දැන් ආණ්ඩු පත් වෙන්නේ කපත් කරන්නේ කවුද ජනතාව. ඒතර ජනතාව වෙනුවෙන් කටයුතු කිරීම තමයි ආණ්ඩුවේ කාර්යභාරය වෙන්න ඕනේ. ආණ්ඩුව දැන් අවුරුදු පහයි ආණ්ඩුවක් ඉන්නේ. ඊට පස්සේ පහෙන් පහට වෙනස් වෙනවා. ජනාධිපතිවරය වෙන්න පුළුවන්, පාර්ලිමේන්තු වෙන්න පුළුවන්. එතකොට දැන් ඔවුන් මේකේ බාරකාරිය විතරයි. එතකොට දැන් ඔවුන් මේ අවුරුදු පහේ මේ රටේ සමස්ත ජනතාවම කියනවනම් එකහණි මේ නැගෙනහිර පර්යන්තරේ වරායයට කරන්න පුළුවන් කියලා. ඒ වගේ වරාය සේවකයොත් ඉංජිනේරුවොත් කියනවනම් තවත් මොකටද දෙසරයක් හිතන්නේ? ඒකයි මේ මේක මෙතන තියෙන ප්‍රශ්නේ. ඒක නිසා අපි දැක්කා දැන් මේ වෙනකොට ජනාධිපතිවරයා සම්බන්ධ අමු වෙලා වරාය සේවකයෝ තමන්ගේ අදහස් ප්‍රකාශ කරා. ඒ වගේම විවිධ පාර්ශ්ව එක්කව වෙලා අදහස් ප්‍රකාශ කරා. දැන් ජනාධිපතිවරයා ඊයේ දවසේ ප්‍රකාශ කරේ මොකක්ද? අදානි සමාගමට දෙන මේ 149 කියන කොටස තවත් අයත් එක්ක බෙදා ගදා ගන්න ක්‍රමවේදයක් පිළිබඳ තමයි කතා කරේ. ඒ වගේම අනිත් පැත්තෙන් ආණ්ඩුවේ තියෙන 151 සම්බන්ධයෙන්ුත් ඒවත් අවත්තයත් එක්ක බෙදා ගැනීමක් තමයි කතා කළේ. එතකොට දැන් මේක භයානක ප්‍රකාශයක්. වරාය සේවකයොත් මෙරටේ ජනතාවත් 100%ක් මේක වරායට හිමිවිය යුතුයි. වරායට මේක කළ හැකියි කියලා කියද්දි දැන් ජනාධිපතිවරයා විසින් කියනවා නම් මේ දෙපැත්තම 49යි 51යි දෙපැත්තම අපි තවත් ව්‍යාපාරයකට පරිහරණය කරනවායි කියුවම මේ ප්‍රකාශය ඉතාම බැරෑරුම් ප්‍රකාශයක් ඇට තමයි අපි දකින්නේ. කොහොද දැන් මේක තවදුරටත් මේ පුද්ගලීකරණ ක්‍රියාවලින්ට අපි සම්පූර්ණයෙන් විරුද්ධයි. අපි දන්නවා මේ වෙනකොට සෞඛ්‍ය ශිෂ්ටයේ සෑම දෙයක්ම පුද්ගලීකරණය වෙලා තියෙන්නේ. ඒ වගේම දැන් තියෙන්නේ සෞඛ්‍ය සේවයේ තවමත් රාජ්‍යාංශයේ රැඳිලා තියෙන නිසා තමයි යම් විදියකින් මේ කොරෝනා ව්‍යාප්තියත් පාලනය වෙලා තියෙන්නේ. අධ්‍යාපන ශිෂ්ටයේත් එහෙමයි පෞද්ගලීකරණයට තල්ලු කරන්න තමයි උත්සාහ කරන්නේ. ඒතර මේ සියලු තත්ත්වයන් මත තමයි මේ වරාය පිළිබඳ ප්‍රශ්න මතුවලා තියෙන්නේ. මේක අපි මේ බටහිර දුන්න අය ඊළඟට අපි මේ අම්බන්තර දුන්න අය ඒක නිසා මේක කරන්න බෑ කියන එක ඒක අදාළ නැහැ. මේ මේවා මේ පුද්ගලීකරණය කිරීම තුලින් ඇති වෙලා තියෙන විනාශයන් නිසා තමයි සියලු පාර්ශ්ව එක්ක වෙලා ඉදිරියේදී මේ කටයුතු නතර කළ යුතුයි කියන අරගලයට අවිල්ලා තියෙන්නේ. එතකොට ඒක නිසා අපි ජනාධිපතිවරයාට කියනවා තවදුරටත් දෙසරයක් හිතන්නේ නැතුව මේ තීරණය ගන්න කියලා. මොකද අපි දන්නවා වරාය සේවකයෝ හමු වීමේදී ජනාධිපතිවරයා ඍජුව ප්‍රකාශ කළා මේක මම ගත්ත තීරණයක්. ඊයේ දවසේ ජනාධිපතිවරයා ප්‍රකාශ කළේ මේ තීරණේ මටයි අදාළ. මේක ඇමතිවරු නෙමෙයි මම බාර ගන්නවා. මමයි මේක කරන්න කියලා. එතකොට ජනාධිපතිවරයාට දැන් සමහර කොටස් අපි දන්නවා ප්‍රකාශ කරනවා ජනාධිපතිතුමා දන්නේ නැහැ. ජනාධිපතිතුමා දන්නව නම් මේවා වෙන්නේ නැහැ. ඒ වගේ ප්‍රකාශ කරනවා අපි දැකලා තියෙනවා. ඒ රැවටිලි සාගත ප්‍රකාශ විශ්වාස කරලා අපි සූදානම් නැහැ. breaking.lk